රුපේලෙ මිල අඩු වෙන්න ඔබේ ජීවන වියදම වැඩි වෙනවා. ඉතින් අපි මුදල් ඇමතුමා එක්ක අද අපි කතා කරේ අපේ කැබිනට් මණ්ඩලයේ සියලු දෙනා අපි කොහොමද පළමුවෙන්ම රුපියල ශක්තිමත් කරන්නේ. අපි ඒ ගැන වැඩ කටයුතු කරන්නේ. ගොමනාන අපේ මිත්‍ර රටවල් එක්ක සාකච්ඡා කළේ මුදල් ලබා ගන්න. ඒක විතරක් මදි. අපි දැන් සම්පූර්ණයෙන්ම අපේ අපනයන අංශ වලට සංචාරක අංශ වලට ඒ විදේශ මුදල් හම්බ කරන වැඩසටහන් ක්‍රියාත්මක කරගෙන මට අවස්ථාව ලැබුණා පුද්ගලික අංශයේ අපේ ව්‍යාපාරිකයන් කරනායක මුණ ගැහෙන්න. ඒතේ සිදුුනේ ගිය ජූනි මාසේ. මේ දවස් 53 ඊට වඩා වෙනස් වෙලා තියෙනවා. අපිට මීට වඩා ශීඝ්‍රයෙන් ඉදිරියට යන්න තියෙනවා. ඒ අභියෝගයක් බාර අරගෙන අපි ඉදිරියට යනවා. මොකද අද කියන ප්‍රධාන ප්‍රශ්න තමයි රුපියලේ වටිනාකම අඩු වෙන්න අපේ ජීවන වියදම වැඩි වෙනවා. ඒ නිසා ඉස්සෙල්ලා රුපියලේ ස්ථාවරභාවය ඇති කර ගන්න ඕනේ. එතෙන්ටයි අපි ක්‍රියා කරන්නේ. ඒ එක්කම අයවැයක් ඉදිරිපත් කරනවා. ඒත් රුපියලේ ස්ථාවරභාවය අරගෙන දිවි ගන්නේ ආර්ථික කළමනාකරණත්වය ලේසි පහසු එකක් නෙමෙයි. හැම එක්කෙනාටම කරන්න පුළුවන් එකක් නෙමෙයි. අපි දැකලා තියෙනවා දැන් දවස් 50ක 51ක වෙලා තියෙන හානිය. ඒත් මෙවැනි ව්‍යාපාර ආරම්භ කළා අපිට අවස්ථාව ලැබෙනවා. තවත් අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන. ඒ නිසා මේ වැඩ කටයුතු සිදු වුණ සියලු දෙනාටම සම්පත්‍යයෙන් ස්තුති කරමින් 50K ඕකිඩ් මේ භෝජනාගාරයට සුභ ප්‍රාර්ථනා කරමින් මගේ වචන ස්වල්පය මම මේ අවසන් කරනවා.